how to pronounce this word. මේ වචනය කොහොමද ශබ්ද කරන්නේ? Hello everyone, welcome to English with Sanath Prasanna. This is your Phonology Dose. And let's look at the pronunciation. දැන් මේකේ ශබ්ද කරන විදිය ගැන ඉගෙන ගන්නකොට වරද්දන එක තනක් තමයි අපි සාමාන්‍යයෙන් ඒ කියන අකුරේ ශබ්දයේ ලෙස ඈ හුරු වෙලා ඉන්නවා. එතකොට ඉංග්‍රීසි මතක තියාගන්න යුතුයි. අකුරු 26ක් තිබුණාට ශබ්ද 44ක් තියෙනවා. ඒ කියන අකුරේ ඈ කියන සවුන්ඩ් එක තියෙනවා. නිදසුනකට මේ වචනය ගත්තොත් apple. එතකොට ඒ වචනේ ඒ කියන අකුරේ ශබ්දය ඈ. නමුත් අපි කතා කරන වචනයටත් ඒ අකුර තියෙනවා. නමුත් එතනදී අපි ගන්න ඈ කියන සවුන්ඩ් එක නෙමෙයි. එතන ශබ්දය කියන ශබ්දයයි එතන ඒ අකුර නිරූපණය කරන්නේ. එතකොට අපි ඒක ශබ්ද වෙන්නුන කියලා එහෙනම් apologize නෙවෙයි apologize. ඒ වගේ මතක තියාගන්න ඉංග්‍රීසියේ එකම ශබ්ද අකුරු කීපයකින් වෙනවා. ඒතර මේ වචනේම ඔය මැද තියෙන o අකුර ගත්තොත් එතන ශබ්දය o නෙවෙයි කියන සවුන්ඩ් එක. එහෙනම් එතනත් අපි apologize වගේ එකක් ගන්න බෑ. o sound එකක් apologize. Let's look at the meaning of this word. Make it තේරුම. This word is used to say sorry for a mistake or something you've done. ඒතර අපි සමාව ගන්න තමයි වචනේ භාවිත කරන්නේ. Right, let's use in a sentence and apologize for being late. මම සමාව දෙනවා. And that's today's Phonology Dose. Practice the pronunciation and use the word in your conversation. And see you in the next lesson with English with Sanath Prasanna.